මේ එක්කෝ එකක් අද කස්ටමර් ආවේ අපි ළඟට දරා ගන්න බැරි ස්මෙල් එකක් එනවා කියලා නේ ඇතුලේ. ඉතින් එතකොට අපිට සිද්ධ වුණා ඉතින් මේකේ හේතුව හොයාගන්න. අපි රොෂාන් මොකද කරේ ඊට පස්සේ අපි හිතුවා මොකෙක් හරි අනිවාර්යෙන් මේ දවස්වල තියෙන ප්‍රධාන ප්‍රශ්නයක් තමයි මේ සත්තු මේවා ඇතුළට යනවනේ මීයෝ මේවා ඇතුළට ගිහිල්ලා ඊට පස්සේ වෙන්නේ මීයා මේ සමහරක් වෙලාවට මැරෙනවා මේක ඇතුලේ. ඊට පස්සේ කොහෙන්ද හොයාගන්න බෑ. හැබැයි කස්ටමර්ට තිබුණා ප්‍රශ්න දෙකක්. එකක් තමයි මේ කායක මේ සීට් එක මොනවාද මේ යට තියෙන ෆ්ලෝ කාපට් එක ගඳයිද කියලා. එහෙම නැත්නම් සතෙක් ඇතුලේ මැරිලාද කියලා. ඉතින් ඒක කරන්න අපි ඉන්ටීරියර් එකක් කරන්න පටන් ගත්තා නේද රොෂාන්? ඉන්ටීරියර් එක තමයි. ඇත්තටම ආවේ ඉන්ටීරියර් එකට. හැබැයි මේ කාර් එකේ පෙන්වන්න දෙයක් තියෙනවා. ඉතින් කාටත් ප්‍රයෝජනවත් වෙන නිසා අපි හිතුවා ඒක පෙන්වන්න. දැන් මේ ඉන්ටීරියර් වලට ගලවලා තියෙන්නේ. මෙන්න මේකේ මේක ඇක්සිඩන්ට් එකක් වෙලා ප්‍රශ්න තියෙනවා. මේක අපි දැක්කහම මේ දේවල් පෙන්වන්නේ මේ දවස්වල හරියට වාහන මිලදී ගන්නකොට ප්‍රශ්න කියාගෙන ගොඩාක් අය එනවා. ඉතින් මේ හුදෙක් සියලු දෙනාගේම අවබෝධයට මේ කරන්නේ අමාරුවේ නොවැටෙන්න නේද රොෂාන්? හරි. මෙන්න මේක පොඩ්ඩක් පෙන්වන්න. මෙතන මේ රොෂාන් එක පෙන්වන්න. ඔව් අතර මේ ඒරියා එක තමයි මේක ඇක්සිඩන්ට් එක වෙලා තියෙන්නේ. මේක මෙතෙන්ට එනකම් මේ ඉම්පැක්ට් එක ඇවිල්ලා තියෙනවා. එතකොට එකක් මේක මෙතන හරියට ෆිනිෂ් වෙලා නැහැ මේ ජොයින්ට් මේ තහඩු දෙකක් ජොයින්ට් වෙන තැන එතනත් ඒ ગેප් එක වැඩි. ඊට පස්සේ මෙහෙම මෙතන ඉම්පැක්ට් එකට මේ ගම් එකේ මෙතන ජොයින්ට් සීලන්ට් එක මෙතනින් මේක ඈත් වෙලා තියෙනවා. මේ පේනවා ඉතින් මෙතන මෙහෙම ඈත් වෙලා තියෙනවා. ඉතින් මේක ඇත්තටම කස්ටමර් ඉන්ටීරියර් එකක් කරන්න කියලා ඇවිල්ලා තියෙන මේක පහුගිය දවස්වල වැස්ස තිබුණා. මෙතනින් රෝදෙන් වතුර ඇතුළට ඇවිල්ලා අපි දන්නෙත් නැහැ කස්ටමර් දන්නෙත් නැහැ කාපට් එකට ඇතුලෙන් කොහොම ගිහලා ෆ්ලෝ එකේ අර පැත්තට යනකම්ම ගිහිල්ලා. මෙතන මේක එකක් වෙන හයි වෝල්ටේජ් බැටරි එකක් තියෙනවා. ඒ බැටරි එක ළඟින් ඔක්කොම වතුර පිරීලා කොහොම හරි බැටරි එකට හානියක් වෙලා නැහැ. හැබැයි මේ රිපෙයාර් එක මෙතෙන්දී හරියට කරා නම් මේ ඒරියා එක හරි මේ ඒරියා එක දැන් මේ බීඩින් එකක් තියෙනවා. මෙතෙන්දී තමයි මේක දොර වැහිලා මේක හේතු වෙන්නේ. ඒ දොරෙන් මෙතනින් හේතු වලට වැඩක් නැහැ. ඇතුලෙන් වතුර බැහැලා යනකොට මේක ඇතුලට වතුර එනවා. සමහරක් වෙලාවට අපි මේ ෆ්ලෝ කාපට් මෙහෙම උඩින් දැක්කට දාලා තිබ්බට පස්සේ දන්නේ නැහැ වතුර ඇවිල්ලාද කියලා. සෑහෙන ගොඩක් එකතු වුණාට පස්සේ තමයි කාලයක් ගිහිල්ලා ගඳක් එන්න ගනිද්දි තමයි කස්ටමර් දන්නේ මේකේ මේ අතර මීයක් මැරිලාද දන්නේ නැහැ කියලා තමයි ආවේ. බැලුවාම කස්ටමර් හිතුවේම නැහැ අතර මේකේ මේ ඇක්සිඩන්ට් එකක් වෙලා හදලා මේක වගේ ප්‍රශ්නයක් තියෙනවා කියලා. ඉතින් අපිත් ඉන්ටීරියර් එක කරලා යවන්න නැතුව එතනින් එහාට වතුර ආව හේතුව මොකද්ද කියලා බලද්දි තමයි අපිට මේක අහුවුනේ. දැන් කස්ටමර් අපිට මේක ආයේ නිවැරදි කරලා මේ අපිට හරියට හොයන්න බැරි වෙන්නේ ගම් එකක් දාලා මේ අපිට දෙන්න කියලා තමයි දැන් ජොබ් එක දීලා තියෙන්නේ. ඔන්න දැන් මීයක් මැල්ලා කියලා ආවේ. ප්‍රශ්න තියෙන්නේ මෙතන වතුර මෙතනින් ඇවිල්ලා කාපට් එක ගොඩාක් වෙලාවට ගඳ ගහන්න පටන් ගන්නවා. ඒක වෙලා තියෙන්නේ මෙතනින්. මෙන්න මෙතනින් තමයි මේ පැත්තේ තියෙනවා. ලොකු ગેප් එකක් බලන්න. මෙතන පුරවලා තියෙන හැටි. ඉතින් අපි හැම වෙලේම මේවා හරියට හදන්න කියලා අපි දිරිමත් කරන්නේ ඒකයි අපේ ඉන්න ඩෙන්ටර්ස් ලව පේන්ටර්ස් ලව මොන ආයතනයේ වුණත් මේ වගේ දේවල් කරන්න එපා. මොකද එතකොට බලන්න මේ වාහනේ හොයාගන්න බැරි ලෙඩක්. ඉතින් අපිට මේ වගේ අපහසුතාවයකට පත් කරන්න නෙමෙයිනේ අපේ පාරිභෝගිකයෝ අපි ළඟට එන්නේ. එයාගේ තියෙන හිස රදේ අපිට දීලා ඉවර කරන්න. ඉතින් අපිට එහෙම හිස රදේ ඉවර කරන්න කියලා මේක ඉන්ටීරියර් එකක් කරන්න කියලා කිව්වට ප්‍රශ්නේ තියෙන්නේ වෙන තැනක. මෙතනට එන වතුර මෙහෙම දිගේ ගිහිල්ලා බේරිලා එනවා. ඉතින් මේ පැත්ත ඇක්සිඩන්ට් එකක් කරලා හදලා තියෙනවා කියලා ඔන්න අද අපිට තේරුණා. ඒත් එක්කම රොෂාන් මේ මෙතන තියෙනවා මේ අද මේ පොඩ්ඩක් අපි පෙන්නන්න. මෙන්න මෙන්න මෙතන තියෙනවා හැමෝටම මේක අහුවෙන්නේ නැහැනේ මේ ඇක්කෝ එකක බලන්නකෝ. මෙන්න මෙතන තමයි මොකද රොෂාන් මෙතන තියෙන්නේ මේක බැටරි එක තියෙන්නේ මෙතන. හයි වෝල්ටේජ් බැටරිය මෙන්න තියෙන විදිය දැන් ඒක උඩ තමයි ඔයගොල්ලන් ඉඳන් ඉන්නේ නේ. ඔව් මේක ඇත්තට මෙතනට මේක උඩට ඊට පස්සේ සීට් එක එන්නේ මේ සීට් එක මවුන්ට් වෙන ෆ්‍රේම් එක මෙතන තියෙන්නේ. ඒත් එක්කම මෙතන මෙන්න මේක තමයි අපි බ්ලෝවර් ෆ්ලෑන් එක අපි හැම වෙලෙම මෙතන තියාගන්නවා පිටිපස්සේ ඉන්න අය හෑන්ඩ් බෑග් එක. ඔව් හෑන්ඩ් බෑග්. බබාගේ ස්කූල් බෑග් එක බඩු ගත්තාම මෙතන තියාගන්නවා. එතකොට තනිකරම මේ බලන්න මෙතන තමයි බ්ලෝවර් එක තියෙන්නේ. දැන් පේනවා ඇති.
ඒක තනිකර බ්ලොක් වෙනවා. අතන තමයි normal 12 volt battery එක තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේක setup වෙලා තියෙන්නේ. මේ බලන්න මේ flow එක මෙහෙම මලකඩ කාලා තියෙන්නේ අර වතුර මෙහෙම වටේට මේ හිර වෙලා තිබිලා තියෙනවා. ඉතින් තව මේක ඇතුළට වතුර පිරුණා නම් හොඳ වෙලාවට මේ කාපට් එක ගඳ ගැහුවේ මේක ඇතුළට වතුර මේ විදිහට පිරලා තිබුණා නම් මේ හොඳට තියෙන ෆ්ලෝ බෝඩ් එක නේද රොෂාන්? දිරන්න තව එතනින් ඇත්තට මේ දැන් මේත් ඔය ජල වාෂ්ප වගේ ආපු ඉඳ තමයි සමහරක් මේ වාහනවල තියෙන හැම පාට එකක්ම පේන්ට් කරලා ඉන්නේ නැති ඒවා. දැන් මේ හෑන්ඩ් බ්‍රේක් ලිවර් එක මවුන්ට් කරන මේ ෆ්‍රේම් එක ඊට පස්සේ සීට් ෆ්‍රේම් එක ඊට පස්සේ ඩෑෂ්බෝඩ් එක ඇතුලේ එනවා තව මවුන්ට් ෆ්‍රේම් එකක් ඒ වගේ තැන් පේන්ට් කරලා ඉන්නේ නැහැ. ඇත්තට මේවා අවුරුදු 10ක් ගිහිල්ලා බැලුවත් අර තහඩුවේ අලුත් පාටටම තියෙනවා. දැන් මේක ඇත්තට ජල වාෂ්ප ඇවිල්ලා හින්දා තමයි මේකෙත් මේ මලකට කඩලා තියෙන්නේ 2012 එකක්. එහෙම නැත්තම් මේවා මලකට කන්නේ නැහැ. ඒතර මේ විදිහට මලකට කන්නේ නැහැ. මේකෙත් මේ ෆ්ලෝ එකේ මලකට කාගෙන ඇවිල්ලා තියෙනවා. දැන් අපි ඇත්තටම ඉන්ටීරියර් එකක් කරන්න ආවහම කස්ටමර්ගේ අවශ්‍යතාවය විතරක් නෙමෙයි වාහනේට අවශ්‍යතාවයත් අපි කරලා යවන්නේ. ඒක හින්දා දැන් වතුර ලීක් එකත් හදලා මේ මලකට කාපු තැනුත් හදලාම තමයි අපි වාහනේ කස්ටමර්ට දෙන්නේ. ඔන්න ඕක තමයි විශේෂත්වය. ඇත්තටම මේ අපි ළඟට ආවහම අපි ගොඩක් වෙලාවට මේ වාහනේ කස්ටමර් කිව්වට ඉන්ටීරියර් එකක් කරන්න කියලා මේ රොෂාන් අපි ඉන්ටීරියර් එකම විතරක් කරන්නේ නැහැ. ඒකට නෙමෙයිනේ අපි ඉන්නේ නේද? ගොඩක් වෙලාවට වාහනයක් ඉන්ටීරියර් කරන්න, එක්ස්ටීරියර් කරන්න, සර්විස් කරන්න කියලා කිව්වහම ඒක විතරනේ කරන්නේ. එහෙම බෑ නේද? ඒක නිසා මේ හැම දෙයක්ම වාහනයක් ගලවපු වෙලාවේ මේ හැම දෙයක්ම බලන්න ඕනේ. ඉතින් මේ විදිහට අපි කරන්න පුරුදු වෙමු, හිතන්න පුරුදු වෙමු. මේවා පෙන්වන්නේ ගොඩක් වෙලාවට මේ වගේ දේවල් උනයින් පස්සේ මේ Glitzpark අපේ කණ්ඩායම ළඟට ආවහම අපි බලන විදිහ වෙනස්. අපි බලන්නේ මේකේ ගොඩාක් අන්තර්ගතයේ බලනවා කොහොමද මේකට විසඳුම දෙන්නේ කියලා. ඉතින් ඒකයි අපි හැම වෙලේම කියන්නේ Glitzpark එකේදී ඔබ හැම දෙනාම සුරක්ෂිතයි කියලා. ඉතින් මේ වගේ අහඹුවෙන් දැක්කොත් යම් දෙයක් මං දුවලා ගිහිල්ලා ඒක ඔයගලන්ට පෙන්නනවා. තව ගොඩක් දේවල් තියෙනවා පෙන්වන්න. ආයි හම්බෙමු.